මේ දවස්වල හැමෝගෙම හිතේ රැඳිලා තියෙන සෝන් එකක්නේ ගමේ ලස්සනම ලේලි අපේ අම්මගේ වේවි කියලා කියන්නේ. ඉතින් මේ විදිහට ලස්සනම, උසම, කෙට්ටුම, මහතම, මිලාදිකම මේ විදිහට යම්කිසි ක්වොලිටි එකක තියෙන උසස් බව වැඩිම කියන අන්නේ අදහස අපි කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා අද මම මේ ලෙසන් එකේදී බලනවා. මේ ලෙසන් එකේදී අද මම ඔයාලත් එක්ක adjectives ගැන ප්‍රධාන වශයෙන්ම කතා කරනවා. adjectives වල comparative forms සහ superlative forms අපි කොහොමද හදාගන්නේ? කොහොමද අපි sentences හදාගන්නේ? මේ comparative form එක සහ superlative form එක use කරලා කියන දේ ගැන අපි අද මේ ලෙසන් එකෙන් බලමු. මුලින්ම අපි බලමු මොකක්ද මේ adjective එකක් කියලා කියන්නේ කියලා. What's an adjective? An adjective is a word that describes or modifies a noun or a pronoun. Pronoun එකක් හරි, noun එකක් හරි. කියන්නේ නාම පදයක් විස්තර කරන්න, describe කරන්න. එහෙමත් නැත්නම් modify කරන්න. ඒ noun එකේ තියෙන quality එක පොඩ්ඩක් change කරලා ගන්න අපි මේ adjectives use කරනවා English වලදී. For example, red color. මොන color එකද? Red color එක. Square shape. මොන shape එකද? Square shape එකක්. Beautiful girl. Girl කියන noun එක අපි describe කරනවා beautiful කියන adjective එක use කරලා. ඉතින් මේ adjectives use කරලා වුණත් අපිට පුළුවන් යම් කිසි දේවල් දෙකක් හරි යම් කිසි පුද්ගලයන් දෙකක් අතර හරි comparison එකක් ගොඩනගා ගන්න. සිංහලෙන් කියනවා නම් අපි සමහර වෙලාවට කියන්නේ ඔහුගේ තාත්තා වගේම හරිම කඩවසම්. අපි කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? He is as handsome as his father. He is as handsome as his father. ඔහුගේ තාත්තා වගේ හරිම කඩවසම් කියලා කියනවා. මෙතනදී අපි as use කරලා තියෙනවා. ඊට පස්සේ adjective එක ඔන්න ඊට පස්සේ ආපහු as use කරලා තියෙනවා. as plus adjective plus as කියන මෙන්න මේ structure එකට අනුව ගිහිල්ලා අපිට පුළුවන් adjective එකක් use කරලා nouns දෙකක් අතර comparison එකක් ගොඩනගා ගන්න. Her smile is as bright as the morning sun. ඇගේ හිනාව හරියට උදේට පායන ඉරක් වගේ කියලා කියනවා. Her smile is as bright as the morning sun. බලන්න as use කරලා තියෙනවා. ඊට පස්සේ bright කියන adjective එක ආපහු අපි as use කරලා තියෙනවා. දැන් අපි as bright as handsome as ඒ විදිහට positive අදහස දෙන adjective එකක් use කරලා අපි comparison එකක් කරා. කොහොමද අපි මේකෙන් negative meaning එකක් ගන්නෙ? එතනදී අපිට use කරන්න පුළුවන් structure එක තමයි not as plus adjective plus as. Not as plus adjective plus as. For example, the coffee was not as bitter as I thought. Coffee එක මම හිතපු තරම් තිත්ත උනේ නැහැ. බලන්න negative අදහසක් මෙතනදී අපි කියලා තියෙනවා. Another example, the movie was not as exciting as the trailer was. Trailer එකේ තිබුණු තරමට movie එක excited තිබුණේ නැහැ කියලා කියනවා past tense use කරලා. මෙතනදී trailer එක තිබුණ විදිහ සහ movie එක තිබුණ විදිහ කියන මේ දෙක අතර අපි comparison එකක් අරගෙන තියෙනවා not as plus adjective plus as කියන මෙන්න මේ structure එක use කරලා. ඊළඟට අපි බලමු මොනවද මේ comparative adjectives and superlative adjectives කියලා කියන්නේ සහ කොහොමද අපි මේ superlatives සහ comparatives හදාගන්නේ කියලා. මුලින්ම අපි බලමු මොනවද මේ comparative adjectives කියලා කියන්නේ කියලා. What are these comparative adjectives? Comparative adjectives are used in sentences where two nouns are compared. සාමාන්‍යයෙන් අපි මේ comparative adjectives use කරන්නේ sentence එකක nouns දෙකක් compare කරනවා නම් සංසන්දනයක් කරනවා නම්. දැනට ඔයගොල්ලෝ පොඩ්ඩක් මතක තියාගන්න මේ comparative adjectives එක නිතරම අපි මේ compare කිරීමක් සිද්ධ වෙන නිසා than use කරනවා. යම් කිසි දෙයකට වඩා කියලා කියද්දී අපි than use කරනවානේ. comparative adjectives එක නිතරම අපි than use කරනවා කියන එක පොඩ්ඩක් දැනට මතක තියාගන්න. අපි ඉස්සරහට sentences වලට යද්දී ඕක තවදුරටත් විස්තර කරමු. Now let's see what are these superlative adjectives. මොනවද මේ superlative adjectives කියන්නේ කියලා අපි දැන් බලමු. Superlative adjectives are used to describe the extremes. ඒ කියන්නේ යම් කිසි quality එකක තියෙන ඉහළම බවක්, ඒ quality එකේ වැඩිම බව ප්‍රකාශ කරන්න ඔන්න අපි superlative adjectives use කරනවා. දැන් අර song එකේ ලස්සනම ලේලි. ලස්සන කියන adjective එකේ ඒ quality එකේ ඉහළම බවක් ගැන ප්‍රකාශ කරන ඔන්න ඒ වගේ අවස්ථාවන් වලදී මේ superlative adjective එක use කරන්න පුළුවන්. මේ superlative adjective එක use කරද්දී ඔයාලා මතක තියාගන්න ඕන ප්‍රධානම දේ තමයි superlative adjective එකට කලින් අපි the කියන article එක use කරනවා. comparative adjectives වලදී අපි than කියන word එක use කරනවා කියලා කිව්වා.
superlatives වලදී superlative adjective එකට කලින් the කියන article එක use කරනවා. ඒකත් මතක තියාගන්න. දැන් අපි බලමු කොහොමද මේ superlative adjectives and comparative adjectives හදාගන්නේ කියලා. one syllable adjective එකක comparative adjectives and superlative adjectives හදාගන්න විදිහ අපි දැන් බලමු. one syllable word එකක් කියලා කියන්නේ ඒ word එක ටිකක් short word එකක් අර ගොඩාක් long word එකක් නෙමෙයි. one syllable කියලා කිව්වහම ඒක එක syllable එකයි තියෙන. ඒක අපිට තවදුරටත් කොටස් කරන්න බැරි නම් ඒක one syllable word එකක් කියලා කියනවා. දැනට සරලව ඒ විදිහට මතක තියාගන්න. ඔයාලට syllable division ගැන වීඩියෝ එකක් ඕනේ නම් lesson එකක් විදිහට ඔයාලට පුළුවන් පහළ comment section එකේ comment කරන්න. ඔයාලා ගොඩ දෙනෙක් මේ වීඩියෝ එක මගෙන් request කරලා තිබුණොත් ඊළඟ lesson එක විදිහට මම ඔයාලට syllable division ගැන වීඩියෝ එකක් upload කරන්නම්. one syllable words වලට ඔන්න examples තියෙනවා. tall, small, tall, small. comparative adjective එක හදාගනිද්දී tall වලට අගට er අපි එකතු කරනවා taller. superlative එක හදාගනිද්දී tallest අගට est එකතු වෙලා තියෙනවා. බලන්න superlative එකේදී the කියන article එක ඔන්න superlative adjective එකට කලින් use වෙලා තියෙනවා. එහෙනම් tall, taller, tallest, the tallest, small, smaller, the smallest. මේ adjectives දෙක බලන්න. hot, big, hot, hotter, the hottest, big, bigger, the biggest. මෙතනදී big සහ hot කියලා කියන adjectives දෙකේදී G සහ T කියන එක letter එකයි තියෙන්නේ. හැබැයි බලන්න comparatives සහ superlatives වලට යද්දී මේ G letter එක සහ T letter එක double වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ big සහ hot කියන words දෙකම ගත්තාම මුලට තියෙන්නේ consonant letter එකක්, ඊට පස්සේ අපිට single vowel letter එකක් තියෙනවා. මේ විදිහට consonant එකක්, ඊට පස්සේ single vowel letter එකක්, ඊට පස්සේ ආපහු consonant එකක් තියෙනවා නම් අපි මේක comparatives සහ superlatives හදන්න er සහ est use කරන්න කලින් අවසානයේ තියෙන consonant letter එක අනිවාර්යෙන්ම අපි double කරලා ඉන්න ඕන. ඔන්න ඒකත් එක rule එකක් spellings මතක තියාගන්න. ඊළඟට අපි බලමු two syllable words වල කොහොමද අපි මේ comparatives and superlatives හදාගන්නේ කියලා. expensive and polite කියන adjectives දෙක මෙතන තියෙනවා. මේවා two syllable words කියලා අපි හඳුන්වනවා. two syllable words වලදී අපිට end එකට er සහ est එකතු කරලා comparatives සහ superlatives හදාගන්න බෑ. මෙතනදී අපිට more and most use කරන්න වෙනවා comparatives සහ superlatives පිළිවෙලට හදාගන්න. එහෙනම් expensive, more expensive, the most expensive. polite, more polite, the most polite. happy and pretty. මේ adjectives දෙකත් two syllable adjectives දෙකක් විදිහට තමයි අපි ගන්නෙ. හැබැයි මේ දෙකේ තියෙන විශේෂත්වය තමයි මේ words දෙකම අවසන් වෙලා තියෙන්නේ y letter එකෙන්. y letter එකකින් අවසන් වෙන two syllable adjective එකක් නම් අපි y අයින් කරලා ඒ වෙනුවට ier එකතු කරන comparative හදාගන්න, superlative එක හදාගන්න නම් අපි iest end එකට එකතු කරනවා. ඒ නිසා ඔන්න අපිට ගන්න පුළුවන් happy, happier, the happiest. pretty, prettier, the prettiest. spellings හොඳට බලන්න. මේ adjectives ටික බලන්නකෝ. simple, clever, friendly. මේ adjectives අපිට er සහ est එකතු කරලා අර one syllable word එකක අපි comparatives සහ superlatives හදාගත්ත විදිහක් තියෙනවානේ. ඒ විදිහටත් අපිට comparative superlatives හදාගන්න පුළුවන්. For example, let's look at the word simple. simple, simpler, the simplest. ඒ වගේම two syllable word එකක අපි comparative superlatives හදාගනිද්දී more සහ most use කරානේ. ඒ විදිහටත් පුළුවන්. ඒ නිසා simple, more simple, the most simple. මේ විදිහේ adjectives පොඩි ප්‍රමාණයකට තමයි මේ විදිහේ forms දෙකටම අවශ්‍ය නම් හදාගන්න පුළුවන් වෙන්නේ. For example, clever, cleverer, the cleverest. clever, more clever, the most clever. friendly, friendlier, the friendliest. friendly, more friendly, the most friendly. ඒ වගේම තමයි අපිට irregular adjectives list එකක් මේ විදිහට තියෙනවා. මේ වගේ comparatives සහ superlatives හදාගනිද්දී අර කලින් හදපු විදිහට නෙමෙයි අපිට forms හදාගන්න වෙන්නේ. මෙතනදී comparatives සහ superlatives විදිහට ඇවිත් තියෙන්නේ වෙනමම words කිහිපයක්. good, better, the best.
bad, worse, the worst. දැන් මේ වගේ meanings ගත්තොත් bad කියන්නේ නරකයි කියන එකනේ. worse කියලා කිව්වහම වඩා නරකයි. the worst නරකම. far දුරයි. further වඩා දුරයි. the furthest දුරම. little, less, least. little, less, the least, many, more, the most. Now let's look at some example sentences. First one, Mount Everest is the highest mountain on earth. පෘථුවිය මත තියෙන උසම කන්ද එවරස්ට් කන්ද කියලා කියනවා. මෙතනදී උසම කන්ද ඔන්න සුපර්ලටිව් එක යූස් කරන්න වෙනවා. මොකද ක්වොලිටි එකේ තියෙන එක්ස්ට්‍රීම්නස් එකක් ගැන කතා කරලා තියෙනවා. ඒ ක්වොලිටි එකේ තියෙන උසස්ම ක්වොලිටි එක ගැන කතා කරලා තියෙනවා නේද? නිකන් උසයි කියලා නෙමෙයි කියන්නේ මේක උසම මවුන්ටන් එකලු. නේද? ඒ නිසා ඔන්න බලන්න the highest mountain කියලා යූස් කරලා තියෙනවා. highest කියන superlative adjective එකට කලින් බලන්න අනිවාර්යෙන්ම හැම තැනකදීම superlative එක යූස් වෙනවා නම් ඊට කලින් the කියන article එක යූස් කරන්නම වෙනවා. ඒක grammar rule එකක්. John ran faster than anyone else in the race. මේ race එකේ වෙන කාටත්ම වැඩිය ජෝන් ගොඩාක් වේගෙන් දිව්වා කියලා කියනවා. මෙතනදී බලන්න John ran faster. මෙතනදී faster කියන comparative එක use කරලා තියෙනවා. බලන්න comparatives use කරලා නම් තවත් යම්කිසි දෙයක් සමග comparison එකක් සංසන්දනය වීමක් සිද්ධ වෙන්න ඕනේ. ඒ නිසා than use කරලා තියෙනවා comparative එකෙන් පස්සේ කාට වැඩියද මෙයා වේගෙන් දුවලා තියෙන්නේ than anyone else in the race. මේ race එකේ හිටපු අනිත් හැමෝටම වැඩිය වේගෙන් මෙයා දුවලා තියෙනවා. ඔන්න එතනදී comparison එකක්. compare කිරීමක් සිද්ධ වෙලා තියෙනවා. සංසන්දනය කිරීමක් සිද්ධ වෙලා තියෙනවා. That was the most delicious food that I've ever tried. මම කාලා තියෙන රසම කෑම එක තමයි ඒක කියලා කියනවා. එතනදී delicious කියලා කියන්නේ two syllable word එකක් නිසා අපිට more සහ most තමයි use කරන්න වෙන්නේ comparatives and superlatives හදාගන්න. The most delicious කියලා තියෙනවා. ඒ කියන්නේ රසම එක කියලා ඔන්න quality එක වැඩි කරලා superlative adjective එකක් තමයි මෙතනදී use කරලා තියෙන්නේ. The article එකත් use කරලා. This book is more interesting than the book I read last week. මේ පොත ගොඩක් interesting හරිම වැදගත් හරිම enjoyable පොතක් මම ගිය සතියේ කියවපු පොතට වැඩිය කියලා කියනවා. එතනදී comparison එකක් තියෙනවා. two nouns දෙකක් තියෙනවා. ඒ nouns දෙක අතර comparison එකක් compare වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා බලන්න interesting two syllable word එකක් නිසා මේකේ comparative එක හදාගන්න more interesting කියලා use කරලා තියෙනවා. මම කිව්වා comparatives වලදී අපිට නිතරම than use කරන්න වෙනවා. මොකද compare වීමක් සිද්ධ වෙන නිසා. සංසන්දනය වීමක් සිද්ධ වෙන නිසා. I believe that practice is better than theory when it comes to learning a new language. අලුත් language එකක් ඉගෙන ගන්නවා කියනකොට හැමතිස්සෙම practice කරනවා කියන දේ theory එකට වැඩි. ඒ කියන්නේ යම් කිසි දෙයක් අර ලියනවා. ඒකනේ අපි සාමාන්‍යයෙන් theory කියලා කියන්නේ නේද? ඊට වැඩිය practice කරන එක හොඳයිලු. එහෙනම් theory සහ practice කියන දෙක compare වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඔන්න ඒ නිසා කියලා තියෙනවා better than. මේ better කියලා කියන්නේ අපි කතා කරේ irregular adjective එකක් නේද? ඒ නිසා good කියන adjective එකේ comparative එක ඔන්න better කියලා මෙතනදී ඇවිත් තියෙනවා. She felt happier than ever before after receiving her job offer. එයාගේ job එක එයාට හම්බුණාට පස්සේ she felt happier than ever before. වෙන කවදාවත් වැඩි එයා සතුටින් හිටියා කියලා කියනවා. than use වෙලා නම් අනිවාර්යෙන්ම comparative එකකට යන්නම වෙනවා. ඒ නිසා ඔන්න happy කියන comparative adjective එක use කරලා තියෙනවා. So guys, here we've come to the end of this lesson. So let me know your ideas and thoughts in the comment section. Always in love with reading your comments. Right guys, see you soon in my next videos. Bye.